Hi guys, welcome back to my YouTube channel. ඔන්න ඉතින් පළවෙනි පාට මගේ channel එකෙන් එන Shein unboxing vlog එක තමයි මේ. ඉතින් අපි කාලයක් තිස්සේ බලන් ඉඳලා මමයි අපේ ලොකු අක්කයි දෙන්න එකතු වෙලා දාපු Shein order එකක් තමයි මේක. මේක $88ක වගේ order එකක්. හැබැයි ඒකට ලංකාවේ tax එක ගියා අපිට රුපියල් 6000ක්. මම මේව කියන්නේ මම දන්නවා අනිවාර්යයෙන්ම ඊට පස්සේ කමෙන්ට් වල අහනවා කියලා. ඒකයි අහන කලින්ම කියන්නේ. ඉතින් ලංකාවේ ටැක්ස් එක දැන් වැඩිනේ. ඒ නිසා මේකට ගියා රුපියල් 6000ක ටැක්ස් එකක්. එතකොට රුපියල් 6000ක් කියන්නේ ඩොලර් 20කට වගේ ළඟයිනේ. ඉතින් එතකොට මේක ටෝටල් එක ඩොලර් 100ක වගේ ඕඩර් එකක් තමයි මේක. හරි. ඉතින් අපි එහෙනම් බලමු මේකේ තිබුණේ මොනවාද කියලා අපි හිමින් අන්බොක්ස් කරලා බලමු. Shein එක ගැන මොනවා හරි ඔයාලට දැනගන්න දෙයක් තියෙනවා නම් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. මම ඒක Q&A එකක් වගේ එකක් කරලා vlog එකක් දාන්නම්. ඉතින් මේ vlog එක ඇත්තටම මම මාර ආසාවෙන් හිටියේ මේ බෑග් ටිකට. හරිද? ඒ කියන්නේ මේ Shein එකේ cover bags වලට ඒවා මාර ලස්සනයි. ඇත්තට මේක මාර ලස්සනයි. ඒකට තමයි මම ගොඩක්ම ආසාවෙන් හිටියේ. ඉතින් මෙතන තියෙන ගොඩාක් රෙදි අපේ නේහස්ට. ඒ කියන්නේ අපේ චූටි බබාට, අලුත් බබාට මේක බ්ලවුස් එකක්. මේ වගේ ස්ක්‍රීන්ෂොට් ප්‍රයිසස් එක මම ස්ක්‍රීන් එකේ දාන්නම්. අනිත් එක තමයි. දැන් සාමාන්‍යයෙන් මගේ vlogs බලනවා නම් අපි වගේ මහත අය, කියන්නේ අපි මහතයිනේ, අපේ ගෙදර ඔක්කොමලා වගේ මහතයිනේ. ඉතින් සමහරව හිතනවා මේ Shein එකේ plus size කියලා වෙනම section එකක් තියෙනවානේ. ඒකෙන් තමයි අපි මහත නිසා ගන්න ඕන කියලා. ඒකෙන් ගන්න එපා. ඒකේ තියෙන්නේ, ඒ කියන්නේ අතරම පිට රටවල මහත කියලා සලකන්නේ අපි මේ ලංකාවේ හිතන මහත නෙමෙයි. ඒකේ review දැක්කම පිස්සු හැදෙනවා. දෙයනේ මේවා අපි වගේ 10ක් විතර ඉන්න මිනිස්සු තමයි ඒකේ size එක අඳින්නේ. ඉතින් අපි ගන්න ඕන මේක නම් මං හිතන්නේ ඒ කියන්නේ normal section එකේ plus size නෙමෙයි. ඒකේ large XL වගේ ඒවා තමයි මේකේ sizes මං හිතන්නේ. plus size ගන්න යන්න එපා. plus size ගන්නවා නම් අපිට ඒකේ අඩුම සාමාන්‍ය large වගේ හරියයි. සමහර කට්ටිය දැන් අපි මහතයිනේ කියලා හිතලා දැන් අපි ලංකාවේ size එකෙන් double XL වගේ හඳිනවා නම් Shein එකෙන් දානවා triple XL වගේ. ඒකට අපි වගේ 10ක් විතර දාන්න පුළුවන්. හොඳම දේ තමයි ඒකේ තියෙන measurement එක දෙන්න පුළුවන් අපිට අපේ sizes. ඒකෙන් ඔයාලට chart එකකින් දෙන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳයි. මේක ගෙනාවේ අපේ නිකීටයි තව අපේ බබෙක් ඉන්නවා එයාටයි. ඒ දෙන්නට තමයි මේ දෙක ගෙනාවේ. ඊට පස්සේ දැන් ගොඩක් කට්ටිය කියනවානේ මේකේ මේ රිදි ලාභයි කියලා. එහෙමම ලාභෙකුත් නැහැ. ඉතින් මොකද දැන් බ්ලවුස් එකක් ගත්තම ඩොලර් 4යි ගාණක් වගේ වෙනවා අපි මේ ගෙන්නපු බ්ලවුස් එකක්. එතකොට ඩොලර් එකක ලංකාවේ රේට් එක සාමාන්‍යයෙන් දැන් යන්නේ රුපියල් 310ක් විතර. එතකොට කොහොමත් බ්ලවුස් එකේ ගාණ ලංකාවේ ගාණින් වෙනවා 1300ක් 1400ක් වගේ වෙනවා. ඉතින් ලංකාවෙත් කොහොමද ඒ ගණන්ම තමයි. හැබැයි වෙනසකට තියෙන්නේ ලංකාවේ රෙදි වලට වඩා මේ රෙදි quality මාර quality මේකේ රෙදි ඉති. අනිත් එක තමයි ඔයා ගොඩක් කෙට්ටු කෙනෙක් නම් ඔයාලට crop tops එහෙම pack විදියට ගන්න මේකේ ගොඩාක් තියෙනවා. ඒ කියන්නේ එක හැඩ crop top 4ක් විතර pack එකක් තියෙනවා. ඩොලර් 8ට 9ට ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ පොඩි benefits තියෙනවා. මේක මේ ටූත් බ්‍රෂ් දාන හරි මොකක් හරි දත් මදින්න ගන්න මොකක් හරි එකක්. මේක අපේ Shein වලට ගත්ත එකක් අක්කා. එයාට මේ ඉස්කෝලේ යද්දි උදේට යන්න නැත්නම් ඇඟේ හලා ගන්නවා කියලා වතුර. මේක nails, fake nails. මේකේ තියෙන ස්ටිකර් එකක්. මේකේ ස්ටිකර් එක අලවලා අපිට අපේ නියපොතට ෆික්ස් කරගන්න පුළුවන්. මේ තියෙන අරකේ මානිට් බෑන්ඩ් එක. ඊට පස්සේ මේක අපේ නේහස්ගේ බර්ත් vlog එක ඉක්මනට අප්ලෝඩ් කරන්නම්. අපි ගොඩක්ම මේක කරේ නිකන් ටෙස්ට් කරන්න වගේ රියසල් එකක් වගේ. මොකද අපි මේ කියන්නේ ඇත්තටම කවුරුත් මීට කලින් ගෙන්නලා නැහැ. අපි තුන් දෙනාගෙන් කවුරුත්ම Shein එකෙන් ඕඩර් කරලා නැහැ. ඉතින් ඉස්ලාම ඕනේ වුණා බලන්න කොහොමද quality එක කොහොමද කියන්නේ damaged ඉදි ලංකාවට එහෙම නැහැ. මාරම හොඳයි. කියන්නේ 10 out of 10 දෙන්න පුළුවන්.
එච්චරට හොඳයි. ඉතින් රෙදි වල ක්වොලිටි එකත් එහෙමයි, බඩු වලට ක්වොලිටි එකත් එහෙමයි. ඔය කරාඹු එක නම් කරාඹු නම් හොඳයි. මම තව ගෙන්නුවා ඉයරින්ග්ස්, ඒක ඉස්සරහට පෙන්නන්න. මේක චූටි හොස්පිටල් බෑග් එකක්. හොස්පිටල් බෑග් එක නෙමෙයි, ෆස්ට් ස්ටේජ්. ඒවා අපිට දාගන්න පුළුවන් චුටි මෙඩිසින් අනම්බලන් දාන්න පුළුවන්. ඉතින් මේ වගේ ගණන් වලට පේනවා ටිකක්. ඒ කියන්නේ මේ වගේ දේවල් ගණන් අඩුයි. පොඩක් රෙදි පැත්තට යද්දි ගණන් වැඩි. ඒක ක්වොලිටි එකත් එක්ක වෙන්න ඇති කියලා හිතනවා. මේකත් නේහස්ගේ එකක්. එයාට එකින් අලුතින් ඉපදිච්ච බබාලට එක විදිහ ඇඳුම් ගන්න අපි ආසයිනේ. ඒකත් නේහස්ගේ. ඇත්තට මේක මම යක්කා එකතු වෙලා දාපු ඕඩර් එකක්. මොකද ඩොලර් 100ක් වගේ මගේ ළඟ උතර නෑ. මගේ ඩොලර් 5ක 6ක වගේ ඇත්තේ. අනිත් ඔක්කොම වගේ අක්කගේ ඕඩර් එක. එයා දානවා කිව්වම මං ගා මාත් දාන්නම් කියලා. මොකද ඔයාලා දානවා නම් දැන් ඔයා හිතන්නකෝ ඔයාට තියෙන්නේ ඔයාට ගෙන්නන්න ඕන ටිකට යන්නේ ඩොලර් 10ක් විතර. හැබැයි Shein එකේ ෆ්‍රී shipping දෙන්නේ ඩොලර් 50ට උඩ. ඩොලර් 50 හෝ 100 වගේ වෙනකන් තමයි ෆ්‍රී shipping දෙන්නේ. ඉතින් පහළ ඕඩර්ස් වලට එයාලගේ shipping cost එකකුත් ඇඩ් වෙනවා, ලංකාවෙන් ටැක්ස් එකකුත් ඇඩ් වෙනවා. එතකොට දැන් මම ගත්තොත් ෆෝන් කවර් එකක් ඩොලර් 2ක වගේ ඒකට shipping ඇඩ් වෙනවා ඩොලර් 8ක් විතර. ඉතින් එතකොට ලාභයක් නැහැ. ඊට වඩා ඔයා හොඳයි ඔයා Shein orders දාන කෙනෙක් හොයාගෙන ඔයාට අවශ්‍ය ටික තෝරගෙන එයාට සල්ලි දීලා ගන්න පුළුවන්. ඔයත් එයාගේ ඕඩර් එකට එකතු වෙලා ගන්න පුළුවන්. නැත්නම් ඔයාලා යාළුවෝ ඉන්නවා නම් යාළුවෝ සෙට් එකක් එකතු වෙලා ඩොලර් 100ක වගේ ඕඩර් එකක් දා ගන්න පුළුවන්. ඩොලර් 100ක් කියන්නේ ලංකාවේ ගාණෙන් ගත්තොත් රුපියල් 30,000ක් විතර. ඉතින් ඔයාලා යාළුවෝ හරි ගෙදර හරි බෙදිලා එකතු වෙලා ඕඩර් එකක් දාන එක තමයි ලාභම. මෙන්න මේක අපි බඩු ගොඩක් ගත්ත නිසා මේක හම්බුනේ ෆ්‍රී ගිෆ්ට් එකක් විදියට. අපිට choices 3ක් තියෙනවා. ඉතින් අපිට කැමති එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මේක අපි ගත්තේ ෆ්‍රී ගිෆ්ට් එක විදියට. මේක කොම්බ් එකක්. ඒක මාර්ම ලස්සනයි. ඒකේ මිරර් ෂේඩ් එකකුත් තියෙනවා. ඒක මාර්ම ලස්සනයි. ඊට පස්සේ මේ තියෙන්නේ මම ගත්ත ඉයරින්ග්ස්. මේක ඩොලර් 1 ගානක් වගේ උනේ. මම ස්ක්‍රීන් එකේ දාන්නම්. හැබැයි මේකේ තියෙන පොඩි ප්‍රශ්නයක් තමයි මේක වතුරට දාන්න බෑ. මේක වතුරට දාපු ගමන්ම ඒකේ පාට වෙනස් වෙනවා. මම ඕක ඔයාලට පෙන්නන වීඩියෝ එකට දාලා හැමම රින් දෙකක් විතර දාගෙන හිටියා. එහෙම මම කොහොම හරි අත හොදලා හරි වතුර ගෑවිලා අනිත් පහෝදාවෙදී ඒ දෙක පාට වෙනස් වෙලා. ඉතින් මම දැන් කරන්නේ කොහේ හරි අද්ද විතරක් දා ගන්නවා. ඊට පස්සේ ආයෙ ගලවලා තියෙනවා. හැබැයි ඒකේ හැඩ එතකොට කොහොමද කියන්නේ ඒකේ කලර් එක එතකොට මොකද්ද ෆිනිෂින් එක රින්ග්ස් වලත් මාරම හොඳයි. අර පාට වෙනස් වෙන එක තමයි පොඩි අවුලකට තියෙන්නේ. මම මේ මෙතන මෝඩයා වගේ දෙකම එකට තියෙන එකක් දාගෙන ඉන්නවා. මගේ අනිත් අතේ තියෙන ඒවා Shein එකෙන් ගෙනපෙවන මේ. ඉතින් රින්ග්ස් වල තාත්තේ කොහමයි ලස්සන හැඩේව තියෙනවා. මට මදි ඒවා තියෙනවා. මම සමහර ඒවා යාළුවටත් දුන්නා, අපේ අම්මටත් දුන්නා. හැබැයි ඉතින් ඇඳුම් වලටවත් වඩා අනිත් ඔක්කොටම වඩා මං ආස මෙන්න මේ වගේ සුකුරුත්තන් දේවල් වලට තමයි.
මෙන්න මේ දෙක මම දාන් හිටියා. ඊට පස්සේ ඒක දාගෙන කොහොම හරි අමතක වෙලා අත හොදලා ඒ දෙක අනිත් පහවදා වෙද්දි කළු පාට වෙලා. මේකත් ලස්සන බ්ලවුස් එකක්. මේක අපයක් වගේ. මේකත් ලස්සනයි. මේක මම ඇඳලත් බැලුවා. මට ඒකේ කලර්ස් වලට ආස හිතෙන මම ඒක ඇඳලත් බැලුවා. ගානට ලස්සනට තියෙනවා. ඉතින් සයිස් එක හරියටම හරි. අපි දෙන සයිස් එකට යාලා එවනවා. true to size හරියටම එවනවා. ඊට පස්සේ මේක මම දැම්ම කියලාත් මට අමතක වෙලා තිබ්බේ. මේක ජෙල් නේල් ඩ්‍රයි කරන මැෂින් එකක්. මේක නම් ගොඩක් ඔයාලා දන්නවා. හැබැයි මෙහි මම අලීකින් එකක් ගත්තා. ඒක සෙට් උන්නේ නැහැ. ඒක වැඩ නැහැ හරියට. අලීගේ බඩු ලාභ වුණාට ඇත්තටම ක්වොලිටි අතින් මදි. ඒ නිසා මම මේකිනුත් එකක් දැම්මා. මම අලීකින් ගත්තේ අර චූටි එකක්. එක ඇඟිල්ලක් වගේ තියන්න පුළුවන් එකක්. මේක එහෙම නැහැ. මේක මාරු. මේක මම ජෙල් නේල් එකක් දාලා ඩ්‍රයි කරලා බැලුවා. ඒක හොඳට වේලෙනවා. විනාඩියක් දෙකක් වගේ යද්දි හොඳට වේලෙනවා. මේක ඉතින් ඇත්තටම හොඳයි. Shein එකේ ඉලෙක්ට්‍රොනික නම් මේක විතරයි අපි දැනට ගත්තේ. මේක නම් හොඳයි මට. මේක ජෙල් කලර් එකක් මම Shein එකෙන් දාන්න බැලුවා. හැබැයි nail polish දැම්මට ටෝටල් එකට ඇඩ් උනේ නැහැ. ඒව shipping දෙන්නේ නැහැ කියලා හරි මොකක් හරි මැසේජ් එකක් ආවේ. මම දන්නේ නැහැ එහෙම වෙන්නේ කියලා. nail polish makeup වගේ දේවල් ඇඩ් උනේ නැහැ. ඒක දන්න කවුරු ඉන්නවා කමෙන්ට් එකක් දාන්න එහෙම වෙන්නේ ඇයි කියලා. මේක අපේ Shein උඩ දාපු එකක්. මේක adjustable sunglass දෙකක්. මේක adjust කරන්න පුළුවන්, නවන්න පුළුවන්. ඒක ලස්සනයි. මම දන්නේ ඇත්තට මේක මම පස්සේ තමයි දන්නේ මේක Shein උඩ දාලා තියෙන එකක් කියලා. මම ඒ දාලා බැලුවා. මං හිතුවා අක්කට හරි කාට හරි අයියට හරි ගෙනම්බ එකක් කියලා. නෑ මං දාලා බැලුවා ඒක. ඒක පස්සේ තමයි දන්නේ Shein උඩ කියලා. මේකත් අපේ නේහස්ගේ එකක්. ඉතින් ඔන්න චූටි බබාලා ඉන්න අම්මලා මගේ vlogs බලනවා නම් බය නැතුව බබාලට ඇඳුම් ගෙන්නන්න. මාරම ක්වොලිටි ඇඳුම්. ඒ වගේම මාරම ෆිනිෂින් එකත් මාරු, ක්වොලිටි එකත් මාරු. මේක මේ ෆුල් කිට් මේ අපි ගෙන්නුවේ යාට. මෙහෙ පැතිවල නෑනේ. ඒ කියන්නේ එච්චර චූටි බබාලට වයස එච්චර මාස ගානක බබාලට ওই වගේ ඇඳුම් නැහැ. තියෙන්නේ අර නිකන් මේ පොඩි ස්කින් සේම් වගේනේ. ඒ නිසා අපි ඉතින් එයාට ගෙන්නුවා. මේක මට මේ එකක්කට මම ඔකක් ගෙන්නුවනේ දරස් එකකින් ඔයාලට මතක ඇතිනේ. මම ඔකේ ඇෂ් නෑ පර්පල් වගේ එකක් ගෙන්නුවා. මේක අපේ අක්කා ගෙන්නපු එක. මේකෙත් මම ප්‍රයිස් එක කොහොමද දාන්නම් වෝල් එකේ. ඊට පස්සේ තමයි මම ආසාවෙන්ම බලාගෙන හිටපු ඕඩර් දෙක පෙන්නන්න යන්නේ. මම ෆෝන් එකක් අලුතෙන් ගත්තට මම කිව්වා මට කවර්ස් නම් ගේන්න එපා. මට ට්‍රාන්ස්පේරන්ට් එකක් විතර නිකන් දැනට අර ෆෝන් එකේ පාළුවට දාගෙන ඉන්න ගේන්න කියලා. මම ලංකාවෙන් නම් කවර්ස් ගන්නෙම නෑ කියලා හිතාගෙන හිටියේ. මම ඒක අලීකෙන් දානවා කියලා හිතාගෙන හිටියා.
මම අලියකිනුත් දැම්මා. මොකද 100 ගණන් 200 ගණන්නේ. ඒ ලංකාවෙන් බෑග් කවර් එකක් ගන්න ගියොත් එහෙම විකිනෙනවා. ඇත්තටම රුපියල් 900යි 1000යි මේ නිකන් ට්‍රාන්ස්පරන්ට් එකක් වුණා දැන් රුපියල් 100ක් විතර වෙනවා. ඉතින් එතකොට ඇත්තටම වැඩක් නැහැනේ. මෙච්චර අඩුවට අපිට 900කට අලියකින් හැම කවර්ස් ගන්න පුළුවන් කවර්ස් 10ක් විතර. මොකද මේ එච්චරට අලියකේ කවර්ස් අඩුයි සහ කවර්ස් වල නම් අලියකේ ඇත්තටම ක්වොලිටි එකත් හොඳයි. ඉතින් මේ තුන මුනේ මම මේ ස්ක්‍රීන් එකේ දාලා තියෙන ගාන. එතකොට ඔයාලම හිතා ගන්න පුළුවන් වර්ත්ද නැද්ද කියලා. මොකද ඩොලර් 2යි ගාණක් කියන්නේ රුපියල් 700 ළඟ වෙන තමයි ওই කවර්ස් තුනටම ගිහිලා තියෙන්නේ. ඉතින් මේකේ ක්වොලිටි එකයි මේක මාර හයියි කවර්ස්. ඒ වගේම මේ මාරම ලස්සනයි. මේක වීඩියෝ එකට මෙහෙම පෙන්වනවාද මන් දන්නේ නැහැ. මේ ඔයාලට ඒක හරියට පේනවද දන්නේ නැහැ. හැබැයි ඇත්තට නම් මාර ලස්සනයි. මම පාවිච්චි කරන්නේ නැහැ. මට එච්චරට ලෝබයි. වයිට් කලර් එක මේක මාරම ලස්සනයි. මේක හෙයා ක්ලිප් එකක්. මේක මාරම හයියයි. මාරම හයියයි මේ අපේ ලංකාවේ වෙනං ඉතින් දෙපාර තුන් පාර ගහද්දි කෑලි කැඩෙනවනේ. මේව එහෙම නෑ. හොඳ ක්වොලිටි හරිම හයියයි. ඊට පස්සේ මේකත් එහෙම මේක මාරම ලස්සනයි හෙයා ක්ලිප් එක. හයියට වඩා මාරම ලස්සනයි. ඊට පස්සේ මේ කාත් අපේනේ හස්ට දැන් ඔයාලා බලනවා ඇතිනේ මේ මල්ලිට විතරයි අම්මා ඇඳුම් දාලා තින්නේ අයියට දාලා නෑ කියලා. නෑ එයාට මේ අපි දාන්න මොකද එයාගේ සයිස් එක වෙනස් වෙනවානේ. එයා ටිකක් ලොකුයිනේ. ඉතින් ඒ නිසා අපි බැලුවේ දැන් මෙයාට ගෙන්නලා එයාට කොහොමද චූටිනේ. එයාට ගෙන්නලා ක්වොලිටි එක හොඳයිද සයිස් එක කොහොමද කියලා බලලා ඊට පස්සේ අපිට ආයෙ බය නැතුව දාන්න පුළුවන් නේ. එහෙම තමයි අපි හිතාගෙන හිටියේ. ඊට පස්සේ මේ තියෙන්නේ චූටි බෙල්ට් එකක් වගේ එකක්. මේක මේ හොඳට ස්ට්‍රේච් ඇදෙනවා. ඒ නිසා මේ ඔයාලගේ සයිස් එක ප්‍රශ්නයක් නැහැ. ගවුමකට එහෙම දාන්න පුළුවන්. ඊට පස්සේ මේකත් ෆෝන් කවර්ස්. මේක මට ඉතින් ලාභෙට හම්බෙන නිසා මම දාලා දැම්මා. මෙතන කවර්ස් 8ක් මං හිතන්නේ ඔක්කොම. මේකත් මාරම ලාභයි. මම මේ වගේ එකක් අපේ ටවුන් එකෙන් ගිහිල්ලා බැලුවා රුපියල් 800 ගාණක් එකක්. මේ පහම මට හම්බුනේ රුපියල් ඩොලර් 2යි ගාණක් කියන්නේ රුපියල් 650ක් වගේ ගාණකට තමයි මට හම්බුනේ. ඉතින් මාරම ලාභයි. ඒකයි මං කියන්නේ ඔයාලා ඕඩර් එකක් දානවා නම් කවුරු හරි දාන කෙනෙක්ට එකතු වෙලා ඩොලර් 100ක් වෙන්න හදලා ඩොලර් 50ක් වගේ වෙන්න හදලා හරි දාන්න. මොකද මේ වගේ බඩු මාරම ලාභයි. ඇඳුම් ඇත්තටම ටිකක් ගණන්. හැබැයි මේ වගේ බඩු මාර ලාභයි සහ මාර ක්වොලිටි.
ඊට පස්සේ මේක ඕ කෝට් එකක්. ඕ කෝට් එකක් විදිහට දාන්නත් පුළුවන්. නැත්නම් ඒක දෙවිදිහකට විතර පාවිච්චි කරන්න පුළුවන්. අපිට චූටි ස්කින් එකක් වගේ ඇඳලා එතකොට කාගෝ පෑන්ට් එකක් වගේ ඇඳලා ඕක උඩින් දාන්න පුළුවන්. ඉතින් ඒකත් එහෙම ලස්සනයි. මම කන පිටත කොහෙද දාන්නේ ඉන්නේ හරකා වගේ. කමන්නේ. ඒ වෙලේ හරිම එක්සයිට්. මොකද මේ පළවෙනි ඕඩර් එකනේ. ඉතින් ඇත්තටම මේක ආවට පස්සේ මට බෑග් ටික දැක්කම මෝල් සතුට විතර මම මාරු ආසයි බෑග් වලට. බෑග් එකතු කරගන්න තමයි මම ගොඩක්ම ආස. ඉතින් මේ තියෙන්නේ අපි ගෙන්නපු ටික. ඔයාලට මොනවා හරි දෙයක් දැනගන්න ඕන නම් Shein එක ගැන සහ ඒකේ progress එක ගැන කොහොමද වෙන්නේ, කොහොමද order කරන්නේ, tax එක කොහොමද, බඩු වල quality කොහොමද ඔය ඔක්කොම දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. මම අනිවාර්යෙන් vlog එකක් කරලා ඒ ගැන විස්තර ඔක්කොම අරගෙන එන්න. මම කිව්ව නේද මම කොම්බ එක හම්බුනේ අපිට free. ඒක ඔක්කොටම වඩා ලස්සනයි. ඒක හම්බුනේ අපිට free. ඉතින් ඔන්න ඔහොම තමයි Shein unboxing vlog එක උනේ. එහෙනම් අපි තව අලුත් vlog එකකින් හම්බෙන්නම්. ඉතින් බලපු හැමෝටම thank you so much. ඒ වගේම මගේ අලුත් business එක ගැන දාන අනිත් YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒකටත් අදම සමහර විට වැටෙයි පැක් කරන vlog එකක්. මොකද ඒව බලන්න ලංකාවේ කට්ටිය ගොඩක් ආසයි. පැකින් vlogs බලන්න. ඒවා ගොඩක් වෙන countries වල තියෙනවා. ලංකාවේ එහෙම ගොඩක් අඩුයිනේ. මම හිතුවා ඒක පටන් ගන්නවා කියලා. මම orders pack කරන videos හදලා ඒකෙන් upload කරන්න හිතාගෙන ඉන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ YouTube channel එක subscribe කරලා මගේ stationery business එකේ orders pack කරන videos බලන්න. ඉතින් ඒකේ link එක මම පළවෙනි comment එකේ දාලා pin කරලා තියන්නම්. ඔයාලට ගිහිල්ලා ඒකෙන් ගිහිල්ලා subscribe කරලා තියාගන්න. bell එකත් click කරලා තියාගන්න. එතකොට video එකක් දාපු ගමන්ම ඔයාලට notification එකක් එනවා. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. Thank you so much for watching.